සමහර හොරු එහෙම ඉන්නවා. එයාලා කරපු දේවල් කොච්චර එලි කරන්න කිව්වත්, අනාවරණය කරන්න කිව්වත් එයාලා කරන්නේ නැහැ. එතකොට ඉතින් පොලිසියට එයාලට ගහන්න වෙනවා, බනින්න වෙනවා, තර්ජනය කළා තමයි ඒවා ගන්න වෙන්නේ. ඉතින් ඒක එච්චර හොඳ නෑනේ. ගහලා බැනලා තර්ජනය කළා එහෙම ගන්න එක. ඒ නිසා පොලිසිය කට්ටිය හොයාගෙන තියෙන අලුත් ක්‍රමයක්. ඒ තමයි මේ වල් జాතියක් තියෙනවා. ඒවා කැවුවම හරියට සැරයි. ඒවට කියන්නේ දයියා වල් කියලා. දයියානේ කැවම්. ඒ නිසා දයියා වල් කියලා තමයි ඒවට කියන්නේ. ඉතින් දයියා වල් දුන්නම ඕනම හොරෙක් එයාලා කරලා තියෙන ඕන දෙයක් එලි කරනවා, අනාවරණය කරනවා. ඒ නිසා දැන් පොලිසිය කරන්නේ දයියා වල් කවලා එතකොට බය වෙනවනේ. එතකොට කියනවා දේවල්. ඉතින් දයියා වල් කියලා කියන්නේ ඩයිවල්ජ් කියන එකටයි. ඩයිවල්ජ් කියන්නේ එලි කරනවා, අනාවරණය කරනවා කියන එකට. Divulge means make known private or sensitive information. Make known private or sensitive information. I do not want to divulge my plans at the moment. තවත් example sentence එකක්. Police refuse to divulge the identity of the suspect. Police refuse to divulge the identity of the suspect. Police suspect the identity එක එලි කරන්න කැමති වුණේ නැහැ. She refused to divulge the information. She refused to divulge the information. Information එලි කරන්න එයා කැමති වුණේ නැහැ. The plans must not be divulged to anyone. The plans must not be divulged to anyone. මේ plan එක කාටවත් එලි කරන්න හොඳ නැහැ. නම් දයවල් divulge. divulge කියන්නේ එලි කරනවා, අනාවරණය කරනවා. මේ වගේ වටිනා වීඩියෝස් දැමූ සැනින් නරඹන්න channel එක subscribe කරලා තියාගන්න.